ඉතින් වෙනද වගේ අදත් මේක තුල වෙන්නේ geek geek තියෙන තවත් වීඩියෝක් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකක් නම් ආවේ ඔයගොල්ලන්ගේ Wi-Fi connection එක ඔයාලට හොරෙන් පාවිච්චි කරන්න කවුද කියලා බලා ගන්න විදිය සුපිරි ක්‍රමයක් අරගෙන. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරගන්න තාම geek geek subscribe කරලා නැත්නම් දැන් බලලා තියෙන අතපට subscribe button එක click කරලා දැන් අපි subscribe කරන් තියාගෙන ඉන්න. ඒ වගේම ඊට යපතින් තියෙන bell icon එක click කරන් තියන් හිටියොත් අපි දාන අලුත් වීඩියෝස් ඔයා ගාවටම ගෙන ගන්නත් පුළුවන්. එහෙනම් වැඩි කතා නොකර දැන් යා වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ ඉස්ලාම් එකට app එක download කරගන්න ඕන. මම පල්ලේ description එකේ දාලා තියෙන link එක. අන්නේ link එකෙන් ගිහලා ඔයගොල්ලන්ට පුළුවන් මේ app එක ලේසියෙන් download කරගන්න. ඉතින් මම දැන්ටත් මේ app එක download කරගන්න තියෙන්නේ. ඔයගොල්ලෝ download කරගෙන මේ app එක මෙතන open කරගන්න. මම දැන් මෙතන මේ app එක open කරගන්න. app එක open කරගත්ත පස්සේ ඔයගොල්ලන් මේව තමයි බලන්න පුළුවන් වෙන්නේ. ඔයගොල්ලෝ මෙතනින් මේ නිල් පාට බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ආයි මෙතනින් sign in දෙන්න නිල් පාට බටන් එක. ඊට පස්සේ ඔයගොල්ලෝ Google එකකින් හරි ඉතින් Facebook එකෙන් හරි log වෙන්න. මම දැන් මෙතනින් Facebook එකෙන් log වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට කැමති එකකින් මෙතන log වෙන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ දැනකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන යටම තියෙන බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට උඩ පේන ඇති මගේ Wi-Fi connection එක මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති. මම දැන් එතනින් click කරන්නම්. මෙන්න මේ විදිහට. ඔයගොල්ලොත් මේ විදිහට click කරන්න. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ Wi-Fi connection එකට connect වෙලා තියෙන device මොනවද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මගේ මේ වෙනකොට device 4ක් connect වෙලා තියෙන Wi-Fi එකට. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ device වලට අමතරව වෙන device මෙතන තියෙනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන් device වලට අමතරව වෙන device තිබුණොත් එහෙම ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ password එක මාරු කරගන්න. මෙන්න මේ විදිහට password එක මාරු කරගත්ත පස්සේ ඔයගොල්ලන්ට හොරෙන් ඔයගොල්ලන්ගේ Wi-Fi connection එක පාවිච්චි කරන කෙනා මේ විදිහට නැවතත් connect වෙනකොට එයාගෙන් අහන password එක. ඉතින් එයා දන්නේ අලුත් password එක මොකක්ද කියලා. ඉතින් මම ඊට අමතරව පොඩි දෙයක් කියන්න ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ මෙතනින් back වෙන්න. back වුණාට පස්සේ ඉතින් ඔයගොල්ලන් මෙතනින් දෙවෙනියට බලා ගන්න පුළුවන් test speed කියලා තියෙනවා. අන්න ඒක ඔයගොල්ලෝ click කරගන්න ඕන. මම දැන් click කරන එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක. ඔයගොල්ලන්ගේ Wi-Fi ස්පීඩ් එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපි ටිකක් වෙලා බලාගෙන ඉමු. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට අගය ඇවිල්ලා තියෙනවා අපිට. ඉතින් ඔයාලට මෙතන පේන ඇති download speed එක තියෙනවා megabyte/second 7.5. ඒ වගේම upload speed එක තියෙනවා megabyte/second 0.7ක්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට අගය ලැබිලා තියෙන්නේ. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ Wi-Fi connection එක පාවිච්චි කරන්න කවුද කියලා වගේම ඔයගොල්ලන්ගේ internet speed එක මෙන්න මේ විදිහට බලා ගන්න. මෙන්න මෙච්චර අද මේ වීඩියෝ අරන් ආවේ. ඉතින් වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම තාමත් geek subscribe කරලා නැත්නම් දැන් පළේ තියෙන රතුපට subscribe button එක click කරලා දැන් අපි subscribe කරන් තියගෙන ඉන්න. එහෙනම් ඉස්සරහටත් මේ වගේ තත්ත්වවල ගොඩක් එක්ක ඉක්මනටම හම්බ වෙමු.